සුබ දවසක් වේවා මගේ යාළුවෝ සියලු දෙනාම. ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා තත්සර ටෙක් YouTube channel එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එතකොට මං දාන අලුත් වීඩියෝ වල notification එක මාර්ගයෙන් ගෙන්වා ගන්න පුළුවන්. ඉතින් වැඩි කතා ඕනේ නෑ, අපි යමු වීඩියෝ එකට. ඉතින් අද ගෙනත් තියෙන ගොඩක් දෙනෙක්ට ප්‍රයෝජනවත් වෙන වීඩියෝ එකක් ඔයාගේ ෆෝන් එකේ නැති වුණ ෆොටෝ වීඩියෝ ගන්න පුළුවන් සුපිරිම ඇප්ලිකේෂන් එක පිළිබඳවයි. ගොඩක් අය හිතන් ඉන්නේ ෆෝන් එකේ රීසයිකල් බින් එකේ ෆොටෝ එකක් නැති වුණ ගමන් ආයෙ ගන්න බෑ කියන එක. ඒත් මේ ඇප් එකෙන් රීසයිකල් බින් එකෙන් ඩිලීට් වුණ ෆොටෝ වීඩියෝ ඉඳන් ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මුලින්ම Play Store app එක ඕපන් කරගන්න ඕනේ. ඒ සර්ච් කරගන්න ඕනේ recovery delete photo කියලා. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ආවින් බලා ගන්න පුළුවන්. දැන් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන් ඉන්නේ. දැන් බලමු ඇප් එක ඕපන් කරලා. ඇප් එක ඕපන් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ වගේ ඇප් එක ලෝඩ් වෙන අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ෆොටෝ රිකවරි කියන මේ උඩ තියෙන ක්ලික් ඊට පස්සේ ඒක අපිට ඇනලයිසිං කියලා බලා ගන්න පුළුවන්. ෆොටෝ ටික අපි ඔක්කොම ලෝඩ් වෙනවා. ඩිලීට් කරපු ෆොටෝ ඔක්කොම ලෝඩ් වෙනවා දැන්. ඔබ ඩිලීට් වුණ ෆොටෝ ටික ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ අපිට මේ වගේ බලා ගන්න පුළුවන්. ඩිලීට් වුණ ෆොටෝ ඔක්කොම මගේ ෆෝන් එකේ තියෙන ඩිලීට් වුණ ෆොටෝ වීඩියෝ ඔක්කොම දැන් මෙතන ලෝඩ් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙහෙම එක ෆොටෝ එකක් ක්ලික් කරගෙන අපිට මේ යට තියෙන රීස්ටෝර් කියන අයිකන් එක ක්ලික් කරාට පස්සේ අපේ ගැලරි එකට මේ ෆොටෝ එක ඔටෝම යනවා. ඉතින් කොහොමද දෙනා වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක ලයික් කරන ගමන් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා ඕල් දාලා තියාගන්න. මේ වගේ වැදගත් වීඩියෝ මං දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක අවසන් කරනවා. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.